ගරු කතානායකතුමනි, ගරු මන්ත්‍රීවරුනි, අප රටේ ඉතිහාසයේ පැවති මහා මැතිවරණ අතරින් වඩාත්ම සාමකාමී ලෙස පැවැත්වුණු මහා මැතිවරණයෙන් තේරීපත් වී සිටින මෙරට නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදයේ නියමුවන් වන ඔබ වෙත ශ්‍රී ලංකා ජනතාවගේ සුභාශිංසනය පිරිනමා අභිනව පාර්ලිමේන්තුව වෙත පිළිගැනීමට ලැබීම සතුටක්. දශක 5කට ආසන්න දේශපාලන අත්දැකීම්ද ඉන් වසර 26ක් පාර්ලිමේන්තුව නියෝජනය කරමින්ද ලද පන්නරේද සහිතව මා 2015 ජනවාරි මාස 8 වෙනිදා පැවති ජනමතිවරණයේදී විපක්ෂයේ පොදු අපේක්ෂකයා ලෙස ඉදිරිපත්ව ජයග්‍රහණය කළ අවස්ථාවේදී මාහට ඡන්දය නොදුන් සහෝදර රටවැසි ජනතාවට මාගේ ගෞරවනීය ස්තුතිය පුද කිරීමට මේ අවස්ථාවක් කරගන්නවා. ගරු මන්ත්‍රීවරුනි, මෙලෙස ඔබ ඉදිරියේ කරන මගේ මෙම ප්‍රකාශය මගින් පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ තවත් එක් සම්ප්‍රදායක් නැවත තහවුරු කෙරෙනවා. බ්‍රිතාන්‍ය සම්ප්‍රදායට අනුව රාජාසන කතාව ලෙසද ඇමරිකානු ප්‍රජාතන්ත්‍රවාදයට අනුව සමාරම්භක දේශනය ලෙසද හැඳින්වෙන මෙම මූලාසන ප්‍රකාශනයේ අරමුණ වන්නේ අභිනව ආණ්ඩුවේ නිල ප්‍රතිපත්ති ප්‍රකාශය සංක්ෂිප්තව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමයි. මට පෙනෙන ආකාරයට ජනතාව වෙනුවෙන් නීති සම්පාදනය කරන මහජන නියෝජිතයින් වන ඔබ ඉදිරියේ මින් පෙර පැවති කිසිදු පාර්ලිමේන්තුවක් හෝ එහි නියෝජිතයින් මුහුණ නොදුන් ආකාරයේ අභියෝග ගණනාවක් ගොඩනැගෙමින් පවතිනවා. ඔබ දන්නවා මේ වන විටත් මිලියන ගණනක් ශ්‍රී ලාංකික ජනතාව සිය අත්ල මතට ලෝකයේම සම්බන්ධ කළ හැකි නවීන තාක්ෂණික උපකරණ භාවිතා කරනවා. ඒ වගේම අප ගල්ලෑලිගෙන පෙර පාසල් ගියාමෙන් අපේ දරු මුණ පුරන් ලැප්ටොප් පරිගණකයෙන් එහා ගිය iPad එකක් රැගෙන පෙර පාසල් යන දිනය මෙම් පාර්ලිමේන්තු දූර කාලයේ නෙවීමට පෙර උදා විය හැකිව තිබෙනවා. මේ රටේ නීති සම්පාදකයන් ලෙස ජනතාව ඔබ සියලු දෙනා තෝරාගෙන ඇත්තේ මෙවන් පරිවර්තනකීය යුගයකදී බව ඔබේ අවධානයට යොමු කිරීමට මම කැමැතියි. ඒ අනුව ශ්‍රී ලාංකික ජාතිය වශයෙන් අප එකට බැඳ තබන අපගේ සංස්කෘතික හර පද්ධතිය එලෙසම රැක ගනිමින් උදාවන ඒ නව යුගය වෙනුවෙන් ඒ නව පරම්පරාවේ අභිලාෂයන් වෙනුවෙනුත් අනාගතවාදී ලෙස මේ රට ගොඩනැගීමේ අභියෝගය අප සියලු දෙනා හමුවේ තිබෙනවා. අප රටේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් මා පළමුව යමක් අවධාරණය කළ යුතුයි. ශ්‍රී ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව ත්‍රිවිධ හමුදාවේ සේනාධිනායකයා ලෙසද ආරක්ෂක ඇමතිවරයා වශයෙන් මම මේ රටේ ජාතික ආරක්ෂාව සහ ඒකාග්‍රතාව සම්බන්ධ පූර්ණ වගකීම දරනවා. ඒ වගකීම මා නොපිරිහෙලා ඉටු කරන බවත් එම කාර්යයේදී ඔබේ පූර්ණ සහයෝගය සහ කැපවීම වෙනත් කිසිදු කරුණක් හමුවේ දෙවෙනි කොට නොසලකා මාහට ලබා දෙන ලෙසත් උදක්ම ඉල්ලා සිටිනවා. අදින් ඇරඹෙන පාර්ලිමේන්තුව ශ්‍රී ලංකා දේශපාලන ඉතිහාසයේ වැදගත් සන්ධිස්ථානයක් සනිහිටුවන් කරන බව මගේ හැඟීමයි. නිදහසෙන් පසුව අද වනතුරුත් අප සතුව පැවතියේ එක් ප්‍රධාන පක්ෂයක් වටා අනිකුත් කුඩා පක්ෂයෙක් වී ගොඩනගාගත් සභාග ආණ්ඩු පිළිබඳව අත්දැකීම පමණයි. එහෙත් ජාතික අර්බුද හමුවේ රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ තම දේශපාලන විධිවාදිකම් පසෙක දමා සම්මුතිවාදී සන්ධාන රජයන් පිහිටුවා ගැනීම පිළිබඳව ආදර්ශ ලෝකයේ විවිධ රටවලින් හමු වෙනවා. වර්ණ භේදවාදය නිල වශයෙන් අවසන් කළ වහාම දකුණු අප්‍රිකාවේ ප්‍රධාන දේශපාලන පක්ෂ වාර්ෂික බෙදීම මුලිටුප්පා දැමීමට රටට වේගවත් සංවර්ධනයක් ළඟා කර ගැනීමටත් අරමුණු කරගත් සම්මුති සන්ධාන රජයක් ගොඩනැගුවා. ශ්‍රී ලංකාව හමුවේ ඇති ජාතික සහ ජාත්‍යන්තර අභියෝගවලට සාමූහිකව මුහුණ දීම සඳහා මෙවැනිම සම්මුතිවාදී සන්ධාන රජයක් අප රටේ ගොඩනගාගත යුතුව තිබූ සරණමය අවස්ථාව වූයේ ශ්‍රී ලංකාව පශ්චාත් යුද සමයක් වෙත පිය නැගූ පළමු මොහොත වූ බව මා තරයේ විශ්වාස කරනවා. එහෙත් දශක 3ක් පුරා අඛණ්ඩව පැවති යුදමය වාතාවරණය තුළ රාජ්‍ය පාලනය මෙහෙවූ අප රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකට
අවි නොගැටෙන සාමකාමී ශ්‍රී ලංකාව පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුල පාලනය කළ යුත්තේ කෙසේද යන්න පිළිබඳව තිබූ අඩු අත්දැකීම් හේතුවෙන් එදිරිවාදී දේශපාලනය වෙනුවට සම්මුතිවාදී දේශපාලනය රට තුළ ස්ථාපනය කිරීමට සමත් ප්‍රධාන පක්ෂ දෙකේ එකතුවෙන් ගොඩනැගෙන සම්මුති සන්ධාන රජයක් පිහිටුවා ගන්නට අප අපෝසත් වුණා. ජාතිකාණ්ඩු සංකල්පය මත පදනම්ව රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකේ සාමූහිකත්වයෙන් ගොඩනැගෙන සම්මුතිවාදී සන්ධානයේ ප්‍රධාන කාර්ය වන්නේ සියලු ජන කොටස් අතර සංහිඳියාව ගොඩනැගීමත් සමාජ ආර්ථික සංවර්ධනයත් එක්වර සාක්ෂාත් කර ගනිමින් 2020 දී උදාවන නව ලෝකයටත් ඉන් ඔබ්බෙහි ඇති ජාතික හා ජාත්‍යන්තර අභියෝගයන්ටත් එකසේ සාර්ථකව මුහුණ දිය හැකි උසස් මානව සංවර්ධනයක් කරා මේ රට ගෙන යාමයි. විශේෂයෙන්ම අපේ රට දශක 3ක් පුරා යුද්ධයේ පැටලී සිටියේදී ආසියාවේ අපවැනිම ඉතිහාසයක් හිමිව තිබූ රටවල් මෙන්ම අපටත් වඩා දුර්වල සමාජ ආර්ථික තත්ත්වයක පැවති ඇතැම් රටවල් එම කාලය තුල වේගවත් සංවර්ධනයක් අත්කරගෙන තිබෙනවා. එම නිසා ඒ රටවල් අපේ රට අතර විශාල සංවර්ධන පරතරයක් ගොඩනැගී තිබෙන බව අප අමතක කළ යුතු නැහැ. මෙම සංවර්ධන පරතරය අවම කර ගැනීමේ අභියෝගය ජය ගැනීමේ මූලික ක්‍රමෝපායන් ලෙස ප්‍රමාද වී හෝ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකේ සුසංයෝගයෙන් සම්මුති සන්ධාන රජයක් ගොඩනැගීමේ අවශ්‍යතාවය මා දුටුවා. මා 2015 ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් කළ මෛත්‍රී පාලනයක් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පැහැදිලිව දක්වා ඇති පරිදි ජාතික සම්මුති සන්ධාන රජයක් පිහිටවීමට මා මූලිකත්වය ගැනීමට කටයුතු කළේ මේ අවශ්‍යතාව නොපමාව ඉටු කිරීමේ අභිලාෂයෙන්. මෙම පාර්ලිමේන්තුව දෙවසරක් සඳහා සම්මුති සන්ධාන රජයක් ගොඩනගන්නේ එම ජාතික අවශ්‍යතාවය ඉටු කිරීම සඳහායි. එය මේ රටේ නව දියුණු දේශපාලන සංස්කෘතියක ආරම්භය බව මා විශ්වාස කරනවා. එලෙස මෙම පාර්ලිමේන්තුව තුළින් බිහිවන සම්මුති සන්ධාන රජයේ න්‍යාය පත්‍රයේ සැකසීමේදී පසුගිය ජනාධිපතිවරණයට මා විසින් ඉදිරිපත් කළ මේ රටේ බහුතර ජනතාවගේ අනුමැතියට පාත්‍ර වූ මෛත්‍රී පාලනයක් ස්ථාවර රටක් ප්‍රතිපත්ති ප්‍රකාශනය මූලික පදනම වශයෙන් පවතිනවා. එසේම පසුගිය අගෝස්තු 17 වෙනිදා පැවති මහමැතිවරණය වෙනුවෙන් පාර්ලිමේන්තුව නියෝජනය කරන ප්‍රධාන දේශපාලන පක්ෂ වන යහපාලනය සඳහා වන එක්සත් ජාතික පෙරමුණ විසින් ඉදිරිපත් කළ පංචවිධ ක්‍රියාවලිය ප්‍රතිපත්ති ප්‍රකාශනයද එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ඉදිරිපත් කළ අනාගතයට සහතික ප්‍රතිපත්ති ප්‍රකාශනයේද ජනතා විමුක්ති පෙරමුණ ඉදිරිපත් කළ හෘද සාක්ෂියේ සම්මුතිය සහ දෙමළ ජාතික සන්ධානයේ මැතිවරණ ප්‍රකාශනයේද මාගේ මෛත්‍රී පාලනයක් ස්ථාවර රටක් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඉදිරිපත් කර ඇති යහපාලන මූලධර්ම මුල්කටගත් ප්‍රතිපත්ති රාමුව සමග දැනටමත් සංසන්දනාත්මකව අධ්‍යයනයකට ලක්කොට තිබෙනවා. ඒ අනුව මාගේ මෛත්‍රී පාලනයක් ස්ථාවර රටක් ප්‍රතිපත්ති ප්‍රකාශනය මගින් හඳුනාගෙන ඇති අනාගතවාදී දැක්ම සමග සමගාමී සහ ඊට අනුකූල ප්‍රතිපත්ති යෝජනා සම්පින්ඩනය කොට නව සම්මුතිවාදී සන්ධාන රජයේ ප්‍රතිපත්ති සම්පාදනය ඒ ඇසුරින් සිදු කිරීමට මම කටයුතු කරනවා. කරු කතානායකතුමනි, යම් රටක් හෝ ජාතියක් ස්වකීය අනන්‍යතාවයේ පදනම වශයෙන් සලකන්නේ එරටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවයි. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ජාතිය උත්තරීතර ලේඛනය ලෙස අප සලකන්නේ ඒ හේතුවෙන් නිදහසේ රට ගෙවුණු වසර 60ක කාලය තුල ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා තුනක් අපි ක්‍රියාවට නංවා තිබෙනවා. එහෙත් අද වනතෙක් අපට ශ්‍රී ලාංකික ජාතියේ පදනම ලෙස සියලු දෙනාට එකඟ විය හැකි ව්‍යවස්ථාවක් සම්මත කර ගැනීමට නොහැකි වීම අභාග්‍යයක්. විශේෂයෙන්ම අද අප රටේ ක්‍රියාත්මක වන 1978 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සම්මත වූ දිනේ පටන්ම එහි පදනම වන විධායක ජනාධිපති ධූරය සහ මැතිවරණ ක්‍රමය පිළිබඳව බොහෝ පාර්ශවයන්ගේ මැසිවිලි සහ විරෝධතා එල්ලවීම පවතිනවා. මෛත්‍රී පාලනයක් ස්ථාවර රටක් ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ මා ඒ පිළිබඳව විශේෂ අවධානය යොමු කර තිබෙනවා. 1978 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට එක් වූ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ සම්මත කිරීම මාගේ මැතිවරණ ප්‍රකාශනයේ ප්‍රධාන පොරොන්දු ඉටු කිරීමක්.
විධායක ජනාධිපති ක්‍රමය තවදුරටත් පැවතිය යුතුද? එසේනම් මේ ස්වභාවය කෙසේ විය යුතුද යන්න පිළිබඳ අවසන් නිගමනය ගැනීම ඔබ අසුන්ගෙන සිටින මේ පාර්ලිමේන්තුවේ වගකීමක්. විධායක ජනාධිපති ක්‍රමය තවදුරටත් පැවතිය යුතුද යන්න පිළිබඳ අවසන් නිගමනය මේ පාර්ලිමේන්තුවේ වගකීමක්. මාගේ තවත් ප්‍රධාන මැතිවරණ පොරොන්දුවක් වූයේ දශක 3කට ආසන්න කාලයක් තිස්සේ ජනතා අප්‍රසාදයට සහ පිළිකුලට ලක්ව තිබෙන සමානුපාතික ඡන්ද ක්‍රමය තුල අන්තර්ගත අවාසිදායක සහ නුසුදුසු ලක්ෂණත් ඊට අනුබද්ධ මනාප ඡන්ද ක්‍රමයක් වෙනස් කිරීමයි. පසුගිය පාර්ලිමේන්තු දුර කාලයේ අගභාගයේදී මා ඉදිරිපත් කළ 20 වන ආණ්ඩුක්‍රම සංශෝධන යෝජනාව මගින් ඊට අවශ්‍ය මූලික පදනම මේ වන විටත් සපයා ඇති බව ඔබ දන්නවා. ඒ අනුව සියලු දේශපාලන පක්ෂවලට මෙන්ම සිවිල් සමාජයටද එකඟ විය හැකි වඩාත්ම සුදුසු මැතිවරණ ක්‍රමය සම්පාදනය කොට සම්මත කිරීමේ ඓතිහාසික කාර්යභාරයේද ඔබ අසුන්ගෙන සිටින මේ පාර්ලිමේන්තුවට පැවරෙනවා. පශ්චාත් යුද සමයේ ශ්‍රී ලංකාව තුළ සංහිඳියාව සහජීවනය සහ සංවර්ධනය අරමුණු කරගත් අභිමානවත් ශ්‍රී ලාංකික ජාතියක් ලෙස නැගී සිටීමට නම් අප විසින් අවශ්‍යම ගත යුතුව තිබූ එහෙත් අපට මෙතෙක් ගැනීමට නොහැකි වුණු දේශපාලන තීරණ සහ ප්‍රතිසංස්කරණ සම්පාදනය කිරීමේ වගකීම පැවරෙන්නේ ජනතා නියෝජිතින් වශයෙන් ඔබ අසුන්ගෙන සිටින මේ පාර්ලිමේන්තුවටයි. සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ සහ ආදිවාසී ජනයාද ඇතුළු සියලු ජන කොටස්වල සංහිඳියාවෙන්ද බෞද්ධ හින්දු ඉස්ලාම් සහ ක්‍රිස්තියානි ආගමික කණ්ඩායම් අතර සහජීවනයෙන්ද සමන්විත වන නූතන ශ්‍රී ලාංකීය ජාතිය ගොඩනැගීමේ මෙහෙවරෙහි කොටස්කරුවන් බවට ඔබ අද පත්ව සිටිනවා. එම කාර්යයේදී ජනාධිපතිවරයා වශයෙන් මා විසින් ලබා දිය යුතු නායකත්වය මඟ පෙන්වීම සහ සහයෝගය නොපමාව ලබා දීමට මම කැප වී සිටිනවා. එම දේශපාලන ගමන මගේදී ප්‍රබුද්ධ ප්‍රශස්ත ප්‍රජාතන්ත්‍රවාදී ජාතියක් ලෙස ශ්‍රී ලංකාව ඔසවා තැබීම මෙම පාර්ලිමේන්තුවේ වගකීමක් වන බව මම අවධාරණය කරනවා. ගරු කතානායකතුමනි, අප රට සතු වටිනාම සම්පත අපේ මානව සම්පතයි. මානව සම්පත අද්විතීය ලෙස සංවර්ධනය කිරීම අප රටේ සංවර්ධන ක්‍රියාවලියේ පදනම බව මගේ විශ්වාසයයි. නූතන ලෝකය විශාල වශයෙන් තාක්ෂණික ජයග්‍රහණ ලබා ගනිමින් සිටින වාතාවරණයක් තුළ යම් රටකට මධ්‍ය ආදායම් මට්ටමින් ඔබට ගමන් කළ හැක්කේ සිය රටේ පුහුණු ශ්‍රමය සුලභ කිරීමෙන් පමණයි. එබැවින් ජාතික සහ ජාත්‍යන්තර ශ්‍රම වෙළඳපොලේ ඕනෑම අවශ්‍යතාවයකට ගැළපෙන පරිදි ශ්‍රී ලාංකීය ශ්‍රම බලකාය සවිකල් බැන්වීම හෙවත් නිපුණතා සංවර්ධනය මගේ රජයේ ප්‍රමුඛතාවයක්සේ සලකනවා. 21 වන සියවස යනු ආසියාවේ සියවස බව මා ඔබට සිහිපත් කළ යුතුයි. ලෝක ආර්ථිකයේ කේන්ද්‍රය ලෙස ආසියාව නැගී සිටින සන්දර්භයක් තුළ උත්පාදනය වන ආර්ථික ප්‍රස්තාවන්ගෙන් උපරිම ප්‍රතිලාභ ලබාගත හැකි වන ආකාරයේ භූ දේශපාලනික පිහිටීමක් අප රටට ස්වාභාවිකම හිම තිබීම අපගේ වාග්යක් බව කිය යුතුයි. මෙලෙස ස්වභාව ධර්මයේ විසින්ම අප වෙත ලබා දී ඇති මෙම මහඟු අවස්ථාවෙන් උපරිම ප්‍රතිලාභ ලබාගත හැකි වන පරිදි අපගේ ඉදිරි ආර්ථික ප්‍රතිපත්ති සැලසුම් සහ උපාය මාර්ග සැකසීම අප සැමගේ මූලික වගකීමක් වෙනවා. අපේ ආර්ථික සැලසුම් සැකසීමේ ක්‍රියාවලියේදී කාලාන්තරයක් තිස්සේ අවධානයට ලක් වුණු වැදගත් ශේෂ්ත්‍ර සහ ඒ හා සම්බන්ධ ගැටලු ගණනාවක් තිබෙනවා. ස්වයං රැකියා සහ කුඩා පරිමාණ ව්‍යවසාය මූලික කොටගත් අවදිමත් ආර්ථිකය ඒ අතරින් ප්‍රධාන වෙනවා. අප රටේ ජාතික ආර්ථිකයට අවදිමත් ආර්ථික ශේෂ්ත්‍රයෙන් ලැබෙන දායකත්වයේ සැලකූ විට එම ශේෂ්ත්‍රයේ කෙරෙහි මීට වඩා වැඩි රාජ්‍ය අවධානයක් සහ සාධනීය අතදීමක් අවශ්‍ය වෙනවා. ස්ථිර ආදායම් නොලබන සුළු පරිමාණ ව්‍යවසායකයින් සහ ගොවි ජනතාව වෙත ශුද්‍ර ණය සහ මූල්‍ය කළමනාකරණය පිළිබඳ මූලික අවබෝධයක් ලබා දීම මගින් ග්‍රාමීය ආර්ථිකයට අත්වලක් සැපීමට මගේ රජය කටයුතු කරනු ඇති. යහපාලන මූලධර්ම පෙරටු කරගත් මෛත්‍රී පාලනයක් ප්‍රතිපත්ති ප්‍රකාශනය අනුමත කරමින් මා වෙත බහුතර ජනතාව ලබා දුන් ජනවරමේ එක් මූලික අපේක්ෂාවක් වූයේ දූෂණය පිටු දැකීම සහ රාජ්‍ය දේපල සුරකීමයි. එබැවින් දූෂණය, වංචාව සහ නාස්තිය පිටු දැකීමට ඇති කැපවීම මගේ රජයේ මූලික ප්‍රතිපත්තියක් වෙනවා. දූෂණය මර්ධනය කිරීම සඳහා
දැනට පවත්වන ආයතනික ව්‍යුහය තවදුරටත් ශක්තිමත් කිරීමටත් රාජ්‍ය දීපල අවභාවිත කළ බවට චෝදනා ලබා ඇති පුද්ගලයින්ගේ තරාතිරම් නොබලා ඔවුන් කිසිදු පක්ෂග්‍රාහීත්වයෙන් තොරව අධිකරණ ඉදිරියට පැමිණීමටත් මම පසුබට වන්නේ නැහැ. අද අපේ රට මධ්‍ය ආදායම් ලබන රටක් බව ඔබ දන්නවා. අපගේ ඉලක්කය විය යුත්තේ මෙම පාර්ලිමේන්තු දූර කාලය තුල ඒ ආදායම් සැලකිය යුතු ලෙස ඉහළ නංවාලීම ඉහළ වන මූලික ආර්ථික මාර්ග කඩිනමින් සහ සාර්ථකව දියත් කිරීමයි. එහෙත් දියුණුවේ ප්‍රතිලාභ රටේ ඉතා ධනවත් සුළුතරයක් පමණක් අත්විඳිනා විට අතිමහත් බහුතරයක් දිලිඳු භවයේ අගාධයට ඇද වැටෙනවා නම් ශ්‍රී ලංකාව ආර්ථික වශයෙන් සාර්ථක වූ රටක්යයි හැඳින්වීමට අපට හැකිවන්නේ නැහැ. එබැවින් ඒක පුද්ගල ආදායම ඉහළ නන්වාලන අතරම ආදායම් බෙදී යාමේ විෂමතාව අවම කිරීම මගින් රටේ මධ්‍යම පන්තිය තවදුරටත් පුරුල් කරලීමට කටයුතු කළ යුතුව තිබෙනවා. එමෙන්ම සංවර්ධනය අපේ රටේ සෑම තැනකටම එකසේ ගලා යාමට සැලැස්වීම මගේ රජයේ වගකීමක්. විශේෂයෙන්ම යුද්ධයේ ඍජු ගොදුරු බවට පත් වූ උතුරු නැගෙනහිර මෙන්ම මායින් ගම්මාන ලෙස එදා හැඳින්වුණු ප්‍රදේශ වෙතද රටේ අනුගත ප්‍රදේශවල පිහිටා ඇති දුෂ්කර ගම්මාන වෙතද සංවර්ධනයේ අරුණල උදාකොට සංවර්ධනයේ රට පුරා සමානව දිවත් කිරීමේ වගකීම මගේ රජය බාරගෙන තිබෙනවා. ලෝකයේ බොහෝ කාර්මික රටවල් වේගවත් ආර්ථික වර්ධනයක් අත්කරගෙන ඇත්තේ සමස්ත මානව වර්ගයාටම අහිතකර ලෙස බලපානන්දමේ විශාල පාරිසරික හානියක් සිදු කරමින්. එහෙත් මේ වන විට ඔවුන් ගිය ගමනේ අහිතකර ප්‍රතිඵල හඳුනාගැතියේ රටවල් කාර්මික ආර්ථිකයන්ගේ සිට දැනුම් පාදක ආර්ථිකය, නවෝත්පාදන ආර්ථිකය, හරිත ආර්ථිකය සහ තිරසාර සංවර්ධනය වැනි සංකල්ප වෙත නැඹුරු වෙමින් සිටිනවා. මම මෙහිදී අවධාරණය කරනවා ශ්‍රී ලංකාව මානව සංවර්ධන ඉලක්ක සහ සමාජ ආර්ථික අභිවෘද්ධිය කරා ළඟාවන ගමනේදී අප රට ලෝකයේ සුන්දරතම රටක් බවට පත් කරන නිල්ල පිරුණු පරිසරයට සදා හරිත වනාන්තර පද්ධතියට හෝ වනජීවී සංහතියට කිසිදු ආකාරයක හානියක් සිදු නොවිය යුතු බව. ඒ මග යෑමට අප අනුගමනය කළ යුත්තේ සන්තුෂ්ටි පරමන්දානන්‍යයි බුදුන් වහන්සේ විසින් සම්පින්නණය කොට වදාළ බෞද්ධ ආර්ථික සිද්ධාන්තය බව මා විශ්වාස කරනවා. සෝබාදහමට එරෙහිව ගොස් ස්ථිරසාර සංවර්ධනයක් ඇත් කර ගැනීමට නොහැකි බව ලෝකයේ දැන් අවබෝධ කරගමින් සිටිනවා. වසර 2500ක් තිස්සේ අප රට පෝෂණය කරන බෞද්ධ දර්ශනය